අම්මා ගෙදර බුදුන්, අම්මා මතු බුදු වෙනවා. හැබැයි මතක තියාගන්න, මතු බුදු වෙන අම්මට නියත විවරණ දෙන්නේ තාත්තා. අද ලෝක පියවරුන්ගේ දිනය. හිතනවද තාත්තලා සමරන්න දවසක් ඕන කියලා තාත්තලා හිතනවා කියලා? කවදාවත් නෑ. තාත්තලාට අද දවස මතකත් නෑ. තාත්තලා හැමදාම කළේ දරුවන් වෙනුවෙන් මහා කැපකිරීම් කරලා නිහඬ වෙච්ච එක. අත ලොස්සක් දෙනා දරු දුක හඳුනන්නේ නැතුව විවිධ විකාර විවිධ පීඩාකාරී ජීවිත ගත කළාට මහමෙරක් තාත්තලා දරුවන් වෙනුවෙන් තමන්ගේ පවුල වෙනුවෙන් මුළු ජීවිතයම කැප කළා. හැබැයි සමහර වෙලාවට ඔයා ඔයාගේ තාත්තට තාත්තේ මං ආදරේ කියලාවත් කියලා නැතුව ඇති. ඒ තරමටම තාත්තලා උපේක්ෂාවෙන් මේ හැමදේම දරාගත්තා. ඒ දරාගන්න උත්තරීතර තාත්තලා අදටත් මිහි පිට ජීවමානයි. අම්මා ගෙදර බුදුන්, අම්මා මතු බුදු වෙනවා. හැබැයි මතක තියාගන්න, මතු බුදු වෙන අම්මට නියත විවරණ දෙන්නේ තාත්තා. ඒ හින්දා ආදරෙන් තාත්තව.